අද ප්ලේ කරන්නේ මං අස්. ඉතින් ඔන්න ගොඩ කාලෙක ගේමින් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මං ඊයේ වීඩියෝ එකක් දැම්මා. ඒකට මම කතා කරන සවුන්ඩ් එකකුත් දැම්මේ නෑ. නිකන් නෝමල් ගේම් ප්ලේ එකක් දැම්මේ. ඉතින් අපි එහෙනම් මගේ ඇකවුන්ට් එක තියෙනවා පොඩ්ඩක් ඉන්න. ඇකවුන්ට් එක තියෙන්නේ ඉතින් කොහොම හරි. ඕකේ ඒකේ ඉන්ජිනේර්ස්ලා 3යි නොයිසි මාකර්ස්ලා 3යි ෂේප් ෂිෆ්ටර්ස්ලා 15යි. ඕකේ ඒක දීලා තියෙන්නේ ඇඩ්මින් එකේ කාඩ් එක. අපි හරියටම ටයිම් බලලා කරන්න ඕනේ. ඉතින් චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ ගෲප් ලින්ක් එක දාලා තියෙනවා. ඒකේ ගොඩක් කට්ටිය ඉන්නවා, සිංගල් ප්ලේයර්ස්ලා ඉන්නේ. ඉතින් ඒකට එන්න අපිට ප්ලේ කර දෙයි චැනල් එකේ ඉන්න කට්ටිය. ඉතින් ඉලෙක්ට්‍රිකල් එකේ ෆික්ස් වයරින් එක තියෙනවා ෆේක් ටාස්ක් විදියට දීලා අපි එතනටත් යමු. ඕකේ ඔතන හොඳ වෙලාවට ඉම්පෝස්ටර් හිටියේ නැත්තම් ඉවරයි. හරි කමන්නේ. අපි මේ පැත්තට යමු. මේ පැත්තට එක්කෙනෙක් ගියා. අපි රිපෝට් කරමු. මං හිතන්නේ අර පර්පල් එක්කෙනා දැක්කා. අපි දැන් කාව හරි සස්පිෂියන් කියලා දාමු. ඕකේ. අපි මෙහා විදියට නේද හිටියේ. එතකොට අපි දාත හැකි. ඕකේ. මං හිතන්නේ අපිට වැරදුනා. ෂිෆ්ට් අපේ ප්‍රතිවාදියා. ඕකේ එයාගේ පැත්තට හැරුණා. හරි. මෙයා තාමත් ඉන්නවා. කොහොමද අපේ කිල් බටන් එක? කිල් කිල්. ඕකේ. ඕකේ ඕකේ අපි වැඩේ සාර්ථක මං හිතන්නේ. ඉතින් බලමු. ඕකේ අපේ ලොකේෂන් එක දාන්න බලන් ඉන්න ඕනේ. I was on admin. ඕකේ 3 3. බලන්න කොහොම හරි ගේම් එක ගන්න ඕනේ මට. ඕකේ මේක කරමු. අපි ෆේක් විදිහට ඉමු. හරි. අපි මේ පැත්තටත් යමු. ඕකේ කමින්. යේ මැච් එක දිනුන්. ඉතින් ගැම්මක් තමයි. ගැම්මක් තමයි ඔන්න ඉතින්.